ආයිබෝවන් මම අද ඔයාලට කරන්නේ AutoCAD සිංහලෙන් කරන පාඩම් මාලාවේ 7 වෙනි පාඩම Ctrl plus number shortcut commands. ඒ කියන්නේ Ctrl key එකත් එක්ක ඉලක්කම press කරලා කරගන්න පුළුවන් shortcut command ගැන තමයි කියන්නේ. එහෙම නැත්නම් කෙටි මං කියලාත් අපි කියනවා. ඒ shortcut command ගැන තමයි කියන්නේ. මේකෙදි මතක තියාගන්න ඕනේ අපිට මේ Ctrl එකත් එක්ක press කරන්න ඕනේ මේ අපේ සාමාන්‍යයෙන් ඉලක්කම් අපේ අකුරු වලට උඩින් තියෙන ඉලක්කම් ටික ප්‍රෙස් කරලා තමයි කරගන්න ඕනේ. එහෙම නැතුව නියුමරික් පෑඩ් එකේ තියෙන අකුරු ඉලක්කම් ටික ප්‍රෙස් කරාට මේක වෙන්නේ නැහැ. ඔව් මම ඉස්සෙල්ලාම වලට කන්ට්‍රෝල් ඒක හොඳට මේ මතක තියාගන්න ඕනේ. මම ඉස්සෙල්ලාම වලට කන්ට්‍රෝල් බිඳුව කියන එක ප්‍රෙස් කරලා බලන්න. ඒකේ කියන්නේ ක්ලීන් ස්ක්‍රීන්. මම ඒක ප්‍රෙස් කරලා පෙන්නන්නම්. කන්ට්‍රෝල් එකත් එක බිඳුව. ඔයාලට පේනවා ඇති ඒකෙදි වෙන්නේ අපේ රිබන් පැනල් එකේ තිබුණු ඔක්කොම අයිකන් ටික හයිඩ් වෙලා අපි වැඩ කරන ස්ක්‍රීන් එක සම්පූර්ණයෙන්ම අපිට පෙන්වනවා. මම ඒක ආයෙ කන්ට්‍රෝල් බිඳුව ප්‍රෙස් කරනවා. ඔව්. එතකොට ආයෙ පෙන්වනවා. ඇත්තට මේකෙදි මේ කීස් ටික ඔක්කොම මේ කමාන්ඩ්ස් ෂෝට්කට් කමාන්ඩ්ස් ටික ටොගල් කීස් විදිහට තමයි පෙන්වන්නේ මේ වැඩ කරන්නේ. මම කලිනුත් වීඩියෝ එක කියලා ඇති. ඒ කියන්නේ එකම කී එක එකපාරක් ප්‍රෙස් කරපුවාම වෙන දෙයට විරුද්ධ දේ ආයෙ ප්‍රෙස් කරපුවාම වෙනවා. මම ආයෙ පාරක් කන්ට්‍රෝල් බිඳුව ප්‍රෙස් කරලා පෙන්නන්නම්. එනවා ඒක මේ හයිඩ් වෙනවා ඩිස්ප්ලේ වෙනවා. ඊට පස්සේ මම කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරනවා. කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරපුවම අපිට එනවා ප්‍රොපර්ටිස් පැලට් එක. මේකද ඇතෙන් ප්‍රොපර්ටිස් පැලට් එක කියන එක වෙන්නේ සාමාන්‍ය අපි AutoCAD වල මොනවා හරි ඇඳහම ඒකට අදාළ අපි ඒක ඒ ඇඳින එක මොකක් හරි ඇඳපු එකක් හරි ලියපු මේ වගේ අකුරු හරි සිලෙක්ට් කරපුවාම ඒකට අදාළ ප්‍රොපර්ටිස් ටික පෙන්වන පැලට් එක තමයි මේ ප්‍රොපර්ටිස් පැලට් එක කියන්නේ. මම ඔයාලට මේකෙදි ලයින් එකකුත් මෙතනින් අදින්න. එතන ලයින් එක දැන් මම ලයින් එක මෙහෙම සිලෙක්ට් කරපුවාම ඒකට අදාළ ප්‍රොපර්ටිස් ටික මේකේ පෙන් තියෙනවා. මම ඒකෙදි මේ බයිලේ දැන් කලර් එක තියෙනවා බයිලේ කියලා තියෙනවා. මම මේක ලේයර් එක ඇඳලා තියෙන එකයි ඒ. ඊට පස්සේ බයිලේයර් එකට අපි ඒක මේ මුවක් කියලා කරලා අපිට මේ ලයින් එක කහපාට කරගන්න ඕන. අපි මෙතන බලපුවම ලයින් එක කහපාට නා. කොළ පාට වුණා කොළ පාට. ඔය පේනවා ඇති. ඒ වගේම අපිට පුළුවන් මේ ලයින් දැන් මෙතන ටයිප් කරලා තියෙන ටෙක්ස්ට් එකක් උඩ ඒක සිලෙක්ට් කරත් ඒකට අදාළ මේ ප්‍රොපර්ටිස් ටික මේක වෙනස් වෙනවා. අපිට මේ AutoCAD එකේ අපි සිලෙක්ට් කරන ඕන එක ප්‍රොපර්ටිස් ටික අපිට මෙතනින් උනත් වෙනස් කරගන්න පුළුවන්. ඒකට තමයි ප්‍රොපර්ටිස් පැලට් එක අපි සාමාන්‍යයෙන් යූස් කරන්නේ. මම ඒක අයින් කරන්න. මම එකපාරක් ආයෙත් අරන් පෙන්නන්නම් ඔයාට. Ctrl 1 ආයෙ 1 ප්‍රෙස් කරලා අයින් වෙනවා. ඊට පස්සේ Ctrl 2 මම ඒකත් ප්‍රෙස් කරනවා. Ctrl 2 ප්‍රෙස් කරපුවාම මේක කියන්නේ ඩිසයින් සෙන්ටර් පැලට් එක. ඒකෙදි අපිට සාමාන්‍ය මේකෙදි පුළුවන් අපිට මොකක් හරි අපි කරලා තියෙන ඩ්‍රෝවින් එක අපි කලින් කරපු ඩ්‍රෝවින් එක මෙතනින් අපි හොයාගෙන අපිට ඒක අපි හිතමු ඒකේ මොනවා හරි අපි කරලා තියෙන එක අපිට බ්ලොක්ස් ඩ්‍රෝවින් වල බ්ලොක්ස් එනවා. ඒ බ්ලොක් එක අපිට මේ ඩ්‍රෝවින් එකට ගන්න ඕන අපි. මේක එකක් පෙන්නනවා මේ කාර් එකක් පෙන්නනවා. මම ඒ කාර් එක මේකට ඇදලා අරන් පෙන්නන්න. පේනව නේද? ඒක අපි මම මේ පැලට් එක අයින් කරනවා Ctrl 3 ප්‍රෙස් කර. sorry Ctrl 2 ප්‍රෙස් කරලා අයින් කරා. අර පේනත් මේ කාර් එක බ්ලොක් එකක් විදිහට ඇවිත් තියෙනවා. මම ඒකත් මකනවා. ඊට පස්සේ Ctrl 3 කියන්නේ Ctrl 3 ඉලක්කම Ctrl 3 ඉලක්කම ප්‍රෙස් කරනවා tool මේ palette එක එනවා. මේකෙදිත් අපි AutoCAD වලම මේ කට්ටිය default හදලා දෙලා තිනවා මේ සමහර මේක තියෙනවා දැන් model constraints ඊට පස්සේ annotation architectural mechanical කීක තියෙනවා. මේවා එක බ්ලොක් එයාලා CAD ඩිෆෝල්ට් එකේම ඇඳලා හදලා දාලා තියෙනවා. අපිට ඒවා අපේ ඩ්‍රෝවින් වලට ගන්න පුළුවන්. මම මේකේ තියෙන නිකන් එකක් මේක මේ හෙක්ස් නට් කියන එක ඇදගෙන ඇවිල්ලා මෙහෙම අතහැරලා පෙන්නන්නම් ඔයාලට. ඔයාලට පේන නැති මේ ඒ නට් එක උඩ තමයි මේ ඇඳලා තියෙන්නේ. ඒ වගේ ඒවා අපිට මේකෙන් අපිට ගන්න පුළුවන් ලේසියෙන්ම. මම තව එකක් ඒ වගේ ඇඳලා පෙන්නන්නම්. මේකේ තියෙනවා elevation symbol කියලා. මේක ඇදගෙන ඇවිල්ලා දාපුවම ඔයාලට පේනවා ඇති. මෙහෙම වින්ඩෝ එකක් එනවා. අපිට මෙතන මේ ELEV කියන තැන අපි මොකක් හරි අගේ අපි ඉලක්කම ටයිප් කරපුවාම ටයිප් කරලා ඕකේ කරපුවාම මෙතන මේක සාමාන්‍යයෙන් දාන්නේ අපි ඔය ලෙවල් වගේ පෙන්වන්න තමයි මේක දාන්නේ. ඒ වගේ ඒවත් මේකේ ඒවෙන් ගන්න පුළුවන්. ඒක මම ක්ලෝස් කරන්නම්. ඒක අපි ඒකට ගන්න තියෙන්නේ Ctrl 3. ඒ කියන්නේ මම ඒක එකපාර ප්‍රෙස් කරපුවම එනවා හයි ඩිස්ප්ලේ වෙනවා. ආයෙ ප්‍රෙස් කරපුවම අයින් වෙලා යනවා. ඊට පස්සේ Ctrl 4 Sheet Set Manager Play Palette. ඊට පස්සේ Ctrl 6 DB Connect Manager Palette. Ctrl 7 Markup Set Manager Palette. මේ තුන ගැනම ඇත්තටම
මම මෙතනදී මේක මූලික මේක ටිකක් ඇඩ්වාන්ස් වලදී මමත් අතට මේක හැමදේම දන්නේ නැහැ. මම මේක පස්සේ වෙලා කියලා දෙන්නම්. මෙතනදී මම ඒක ගැන කියන්න යන්නේ නැහැ. ඔව් මේකෙදිත් මම නිකන් ඔයාලට පෙන්නන්න Ctrl 4 press කරපුවාම sheet set manager palette එක එනවා. ඒක ආයෙ press කරපුවාම අයින් වෙනවා. Ctrl 6 press කරපුවාම DB connect manager එක එනවා. ආයෙ press කරපුවාම අයින් වෙනවා. ඊට පස්සේ Ctrl 7 press කරපුවාම markup set manager palette එක එනවා. ආයෙ press කරනවා අයින් වෙනවා. ඊට පස්සේ මම ඒක පස්සේ වීඩියෝ එකකින් කී කරන්නම් තව ගොඩක් ඉස්සරහදී. මොකද මේක මේ මූලික මට්ටමේදී මේක ඕනේ වෙන්නේ නැහැ ඔයාලට. යන්න ඔක්කොම එකට කරන්න ගියොත් මේ වීඩියෝස් දිග වෙනවා. ඒ වගේම මුලින් මේ අනවශ්‍ය දේවල් කරන්න ගියොත් අපිට අපි සාමාන්‍ය කමාන්ඩ් මේ වලට කරන්න තියෙන කාලේ තවත් එහාට යන එක වෙන්නේ. මම ඒකින්ද මෙතනදී ඒක කරන්නේ. අපි ඊළඟට Ctrl 8 quick calculator. මේකෙදි කියන්නේ අපිට සාමාන්‍ය AutoCAD ඇතුළේදීම calculator අපිට ගන්න පුළුවන්. මම ඒක අරගෙන පෙන්නන්න. මෙන්න මෙහෙම මේකෙදි සාමාන්‍ය calculator තියෙනවා. අපිට ඊට පස්සේ scientific calculator ගන්න පුළුවන්. ඊට පස්සේ unit conversion. ඒ කියන්නේ අපිට තියෙන unit convert කරගන්න පුළුවන්. ඒ වගේ වට මේ කැල් එක පාවිච්චි කරන්න පුළුවන් අපිට. ඒක අපිට මෙතනින් ක්ලෝස් මේ සාමාන්‍ය කැල් එකෙන් ක්ලෝස් කරලා අයින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් Ctrl 8 press කරලා අයින් කරන්න පුළුවන්. මේක ආවොත් මේ කැල්කියුලේටර් එක පුළුවන් ගන්න විතරයි නෑ පුළුවන් ගන්න පුළුවන් අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙනවා Ctrl අන්තිම එකම කියන Ctrl 9 මම ඒක ප්‍රෙස් කරලා පෙන්නන්න. ඒකෙදි පෙන්නන්නේ command line එක. command line එක display වෙනවා hide වෙනවා. මම මේක ප්‍රෙස් කරන්න. මේකෙදි ඔයාලට ඉස්සෙල්ලා window එකක් එනවා. ඒ window එකේ අහනවා do you want to close the command line window කියලා. මේ window එකේ ඉන්නේ AutoCAD වල default වල මේක තියෙනවා. අපිට සාමාන්‍ය මේ window එකේ මෙතන මේ tick එකක් දාපු මෙතන තියෙන always close the command line window කියලා. ඒකට tick එකක් දාලා මේක yes කරොත් එහෙම මේ message එක මෙයා කවදාවත් ආය අහන්නේ නැහැ. මම ඒක ඒ විදිහටම ඉව කරන්න. ඊට පස්සේ වෙන්නේ ඒක yes කරපිට එයා command line එක hide කරලා දානවා. අපිට ඒක ආයි ගන්න ඕන නම් Ctrl 9 press කරපුවාම ආයෙ එනවා. දැන් ඊළඟට අහන්නේ නැහැ මගෙන් අර මේ ප්‍රශ්නේ අහන්නේ නැහැ. ඔව් මේ ටික තමයි අතර මේ කීස් වලින් කරන්න පුළුවන් මේ control එකත් එක්ක number එකක් press කරපුවාම ඒ මේ facility තමයි අපිට ගන්න තියෙන්නේ. මේවා සමහර ඒවා ගැන මම ඉස්සරහට තව වෙන වීඩියෝ එකක් කරන්නම්. දැනට මේ ටික ඔයාලා දැනගත්තාම ඇති මූලික මට්ටමේදී. හොඳයි. එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලා මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවා නම් ධාරි channel එක subscribe කරලා bell icon උඩ click කරන්න. මම එහෙම කරන්න කියලා ඉල්ලන්නේ. එහෙම කරපුවාම තමයි තව මේක බලන්න කැමති කෙනෙකුට බලන්න අවශ්‍ය කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක YouTube වල උඩට ඇවිල්ලා තියෙන්නේ. එතකොට තව කෙනෙකුට ඒක ප්‍රයෝජනයක් වෙනවා. එහෙනම් මම ඒක කරන්න කියලා ඔයාගෙන් ඉල්ලනවා. එහෙනම් ඔයාලට ගොඩක් ස්තුතියි.